අවුරුදු 76ක්ම මාරුවෙන් මාරුවට දේශපාලනය කරානේ. අවුරුදු 76ක් පොඩි කාලයක් නෙවෙයි ආ. ඉතින් මේ දවස්වල කොළඹ කොටුවට මාර විදියට මේ අධික වර්ෂාපතනය හින්දා ගම් වතුර ගලනවා. හරිද? ඒවා වීඩියෝ කරලා ෆොටෝ ගහලා අර කටු කන එවුන්, ඒ වගේම ඉඳුල් ලෙව කන එවුන්, යටිපතුල් ලෙව කන එවුන් මුන් කියනවා මේ හදන්නේ නැල්ලු. අවුරුදු 76ක් ඈ අවුරුදු 76ක් කරලා හදාගන්න බැරි කාලකන්නියෝ තාම මේ ආණ්ඩුව ඇවිල්ලා අවුරුද්දයි මුන් ඒ වගේ ලොකු ප්‍රොජෙක්ට් එකක් බලාපොරොත්තු වෙනවා අවුරුද්දේ. හිතපන්කො මුන්ගේ තියෙන මොලේ තරම ඈ අවුරුදු 76ක් කරන්න බැරි වුණා. ඒක මුන්ගේ ඔළුවට එන්නේ නෑ. මේ අවුරුද්දෙන් කරන්න බැරි වෙච්ච එක ගැන විවේචනය කරනවා. මුන් නම් මචං මිනිස්සු වෙන්න බෑ. හරිද? සිරාටම කතාව. මුන් නම් මිනිස්සු වෙන්න බෑ. ජය වේවා එහෙනම් හැමෝටම.